ගෑස් ටර්බයින් එන්ජින් එකක් කියන්නේ මොකක්ද? ගෑස් ටර්බයින් එන්ජින් වල කොටස් මොනවද? මේ ගෑස් ටර්බයින් එන්ජින් වැඩ කරන්නේ කොහොමද? මේ එන්ජින් වල ඇඩ්වාන්ටේජස් වගේම ඩිස්ඇඩ්වාන්ටේජස් මොනවද? මේ එන්ජින් වර්තමානයේ මෝටර රථ වලට පාවිච්චි කරන්නේ නැත්තේ ඇයි? මේ ටර්බයින් එන්ජින් එකයි පිස්ටන් එන්ජින් එක අතර තියෙන සමානකම් වගේම වෙනස්කම් මොනවද? ඒ වගේම මේ එන්ජින් අනාගත ලෝකයේදී මොන වගේ දේවල් වලට පාවිච්චි කරයිද? ඉතින් මේ හැම දෙයක්ම පොඩි ළමෙක්ට උනා තේරුම් ගන්න පුළුවන් වෙන විදියට සරලවම අද එපිසෝඩ් එකෙන් කතා කරනවා. ඉතින් ඔයා පළවෙනි වතාවට නම් අපේ channel එකේ මේ වීඩියෝ එක බලන්න. ඉතින් මේ channel එකේ කාර් රිවිව් වලට අමතරව මේ වගේ ඔටෝමොබයිල් හා සම්බන්ධ සියලුම දේවල් පිළිබඳ වීඩියෝස් ඉස්සරහටත් ගෙනවා. ඉතින් ඔයා මේ පිළිබඳ ගොඩක් ඉන්ටරෙස්ටිං කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා bell notification එකත් on කරලා තියාගෙන එහෙනම් වැඩි කතා නැතුව අපි යන් අද එපිසෝඩ් එකට මේ එන්ජින් ගැන කරන ප්ලේලිස්ට් එකේ දෙවෙනි වීඩියෝ එක ගෑස් ටර්බයින් එන්ජින් වල සම්පූර්ණ විස්තරය. ගෑස් ටර්බයින් එන්ජින් එකේ කොටස් ක්‍රියාවලිය වගේ දේවල් කතා කරන කලින් මම මේ ගැන පොඩි හැඳින්වීමක් කරලා ඉන්නවා. මේකට ගෑස් ටර්බයින් එන්ජින් එකක් කියලා කියන්නේ හයි ප්‍රෙෂර් ගෑස් එකක් පාවිච්චි කරලා ටර්බයින් එකක් කරකවලා එමගින් බලයක් නිපදවලා එන්ජින් එකක් වැඩ කරන නිසා මේ එන්ජින් ගෑස් ටර්බයින් එන්ජින් කියලා හඳුන්වනවා. ජෝන් බාබර් විසින් තමයි ලෝකයට මේ කන්සෙප්ට් එක හඳුන්වා දෙන්නේ ඒ 1971 දී. ඒ වගේම ගෑස් ටර්බයින් එන්ජින් සඳහා මොහු පේටන්ට් බලපත්‍රයකුත් ලබා ගත්තා. එයාට උවමනාව තිබුණේ එයා කම්ප්‍රෙෂර් එකක්, කම්බක්ෂන් චේම්බර් එකක් හා ටර්බයින් වීල් එකක් යොදාගෙන මේ එන්ජින් එක හදන්න. හැබැයි මේක සාර්ථක කරගන්න පුළුවන් වුණේ නැහැ. මොකද ඒ වෙනකොට ලෝහ තාක්ෂණය තරම් දියුණුවක් තිබ්බේ නැති හින්දා. මේ අතරතුර 1800 ගණන් වල ස්ටීම් එන්ජින්, එහෙම නැත්නම් මේකට කියනවා වාෂ්ප එන්ජින් කියලා, මේ එන්ජින් සරල හා ගොඩනැගීමට පහසු බැවින් ඒවා යුගයේ ආධිපත්‍ය දරුවා. හැබැයි තවමත් ඉංජිනේරුවරු මේ වාෂ්ප එන්ජින් වෙනුවට උණුසුම් ප්‍රසාරණය වන වායුන් භාවිතා කර මේ එන්ජින් එක හදන්න සිහින මැව්වා. 1900 ගණන් වල මුල් භාගයේදී වඩා හොඳ ලෝහ හා සම්පීඩක සැලසුම් ලබාගත හැකි වීම නිසා ඉංජිනේරුවන් පර්යේෂණාත්මක ගෑස් ටර්බයින් තැනීමට පටන් ගත් අතර බොහෝ දුරට විදුලිය ජනනය කිරීමට හෝ කාර්මික භාවිතයට යොදාගත්තා. හැබැයි තවම මේ අවධියේදී න්‍යායාත්මක හෝ කර්මාන්තශාලාවල භාවිතා වන නව පරිණාමය වෙමින් පවතින අදහසක් විතරයි මේක. 1930 දී සර් ෆ්‍රැන්ක් විටල් විසින් ලෝ පළමු ක්‍රියාකාරී ගෑස් ටර්බයින් එන්ජින් එක නිර්මාණය කිරීම සඳහා පේටන්ට් බලපත්‍රය ලබා ගත්තා. ඒ වගේම 1937 දී සෑදූ මූලාකෘති එන්ජින් එක සාර්ථකව ක්‍රියාත්මක වුණා. ඉතින් ගුවන් සේවා සඳහා පළමු ප්‍රායෝගික ගෑස් ටර්බයින් එන්ජින් එකේ නව සැපයුම්කරු ලෙස මොහු ගෞරවයට පත් වුණා. පසුකාලීනව ජර්මන් ජාතිකයෙකු වුණ හැන්ස් ෆොන් ඔහෙන් විසින් මෙම එන්ජින් එක සමාන්තරව සංවර්ධනය කරමින් ලෝකයේ පළමු ජෙට් බලයෙන් ක්‍රියාත්මක වන ගුවන් යානය නිෂ්පාදනය කළා. 1950 ගණන් වලදී තමයි මේ එන්ජින් එක ඔටෝමෝටිව් වර්ල්ඩ් එකට ඇතුල් වෙන්නේ. 1950 දී ලෝ ප්‍රථම ගෑස් ටර්බයින් එන්ජින් එක ලොවට හඳුන්වා දුන්න අතර මේක රෝවර් ජෙට් 1 ලෙස හඳුන්වා දුන්නා. පසු 1954 දී 63 දී 67 68 දී වගේ වර්ෂවලදී මේ ගෑස් ටර්බයින් එන්ජින් පාවිච්චි කරගෙන මෝටර රථ නිෂ්පාදනය කළා. අපි දැන් බලමු ගෑස් ටර්බයින් එන්ජින් එකේ තියෙන කොටස් ගැන. මේ එන්ජින් එකේ තියෙන කොටස් විදියට කම්ප්‍රෙෂර් ෆෑන්, කම්ප්‍රෙෂර්, කම්බක්ෂන් චේම්බර්, ටර්බයින්, පවර් ෂාෆ්ට් එන කොටස් හඳුන්වලා දෙන්න පුළුවන්. ගෑස් ටර්බයින් එන්ජින් එකේ කිව්ව කොටස් ගැන සරල පැහැදිලි කිරීමක් මම කරලා ඉන්නවා. පළවෙනියට ගම කම්ප්‍රෙෂර් ෆෑන් එක. මේ කම්ප්‍රෙෂර් ෆෑන් එකෙන් කරන්න එන්ජින් එකට අවශ්‍ය කරන වාතය පිටතින් ඇද ගැනීම. දෙවෙනි එක තමයි කම්ප්‍රෙෂර්. මේකෙන් කරන්න පිටතින් ඇදගත් වාතය 10 ගුණයකට විතර සම්පීඩනය කරන එක. මේ කම්ප්‍රෙෂර් වල ටයිප්ස් දෙකක් තියෙනවා, ඇක්සියා සහ සෙන්ට්‍රිෆියුගල් කියලා. තුන්වෙනි එක තමයි කම්බක්ෂන් චේම්බර්. මේකෙදි වෙන්නේ ඉන්ධන අධිපීඩන වාතයට ඉසිනු ලබන අතර ජලනය කරන එක. මේක පිස්ටන් පිපිරීම වගේ නෙවෙයි. මේක අඛණ්ඩව පිලිස්සෙනවා. ඒ වගේ උණුසුම් ප්‍රසාරණය වන වායුන් නිර්මාණය කරනවා. හතරවෙනි එක තමයි ටර්බයින්. උණුසුම් වෙලා තියෙන වායුන් ටර්බයින් තල 30000ත් ලක්ෂයත් අතර RPM එකකින් භ්‍රමණය කරනවා. පස්වෙනි එක තමයි පවර් ෂාෆ්ට්. එහෙම නැත්නම් මේකට ගියර් බොක්ස් කියලාත් කියනවා. මේකෙදි වෙන්නේ ටර්බයින් භ්‍රමණය රෝද වලට හරි එහෙම නැත්නම් විදුලි මෝටරයට හරි මාරු කරවන. අපි දැන් බලමු ගෑස් ටර්බයින් එන්ජින් එකක් වැඩ කරන්නේ කොහොමද කියලා. මේ වැඩ කරන ක්‍රියාවලියේ සම්පූර්ණ ස්ටෙප් 6කින් මම කියලා දෙනවා. පළවෙනි ස්ටෙප් එක තමයි එයා ඉන්ටේක් එක. මේකෙදි කරන්නේ නැවුම් පිටත වාතය එන්ජින් එකට ඇතුල් කරගන්න. පිටත වාතය ඇතුල් කර ගැනීමට බොහෝ විට මෝටර රථවල ඉදිරිපස ග්‍රිල් එක හෝ රූෆ් ස්කූප් එක පාවිච්චි කරනවා. මේ වාතය පිටතින් ඇදලා ගන්න දහනයට අවශ්‍ය කරන ඔක්සිජන් ලබා ගැනීමට. ගෑස් ටර්බයින් එන්ජින් එකක් තියෙන කාර් එකක් නවත්තලා තියෙද්දි හරි එහෙම නැත්නම් හෙමින් ගමන් කරනකොට හරි කොහොමද මේ වාතය එහෙම නැත්නම් දහනයට අවශ්‍ය කරන ඔක්සිජන් ලබා ගන්න. ඔයාලා දන්නවා මේක පිස්ටන් එන්ජින් වලට බලපාන්නේ නැහැ. මොකද පිස්ටන් එන්ජින් වල ඉන්ටේක් ස්ට්‍රෝක් එකේදී එහෙම නැත්නම් පළවෙනි පහරේදී පිස්ටන් එක පහළට ගමන් කරනකොට සිලින්ඩරය තුල රික්තක පීඩනයක් ඇති කර ඉන්ටේක් පෝට් එකෙන් එයා ෆූල් මික්ස්චර් එක ඇද ගන්නවා. වාහනේ ඉතා අඩු වේගයක් තිබුණත් අඩු එන්ජින් බලයක් තිබුණත් මේ පිස්ටන් එන්ජින් වල යාන්ත්‍රික පිස්ටන් පාවිච්චියට අරගෙන එයා ෆ්ලෝ එක ඇදලා ගන්නවා. හැබැයි මේ ගෑස් ටර්බයින් එන්ජින් වලට මේව පිස්ටන් කියලා දේවල් නැහැ. මේවා තියෙන්නේ කම්ප්‍රෙෂර් ෆෑන් එකක්.
තුර මේ ගෑස් ටර්බයින් එන්ජින් වල වාතය ඇදලා ගන්න කම්ප්‍රෙෂර් ෆෑන් එකකින්. ඉතින් මේ කම්ප්‍රෙෂර් ෆෑන් එකේ බ්ලේඩ් එහෙම නැත්නම් තල පිහිටලා තියෙනවා. මේ ෆෑන් එක කැරකෙනකොට ඒ පරිශ්‍රයේ තියෙන වාතය ඉස්සරහට ඇදලා යවනවා. එතකොට ඒ ප්‍රදේශයේ සක්ෂන් එකක් ජෙනරේට් වෙනවා. මේ සක්ෂන් යන්නේ අදහස් කරන්නේ අඩු පීඩන ප්‍රදේශයක් නිර්මාණය කිරීම වන අතර එමගින් ඉහළ පීඩන වාතයේ ස්වභාවිකව පිටතින් වාතය ගලා ගොස් එම ප්‍රදේශය සමතුලිත කරනවා. සාමාන්‍ය මේ කම්ප්‍රෙෂර් ෆෑන් එක තල ඉතා වේගෙන් භ්‍රමණය වෙනවා. සාමාන්‍ය RPM 1000ක විතර ප්‍රමාණයකින් තමයි භ්‍රමණය වෙන්නේ. ඉතින් ඒව භ්‍රමණය වෙනකොට ඒ එන්ජිමට අවශ්‍ය කරන වාතය ඉදිරියට තල්ලු කරලා යවනවා. ඉතින් මේ ෆෑන් එක ළඟ තියෙන වාතය ටික ඉස්සරහට එහෙම නැත්නම් එන්ජින් එක පැත්තට යවනකොට ඉන්ටේක් එක පැත්තේ එහෙම නැත්නම් ෆෑන් එක පැත්තේ අඩු පීඩන ප්‍රදේශයක් නිර්මාණය කරනවා. ඉතින් පිටතේ තියෙන වාතය ටික එම අඩු පීඩනයේ පිරවීමට වේගෙන් ඒ ප්‍රදේශයට ගලාගෙන එනවා. මේකට සරල උදාහරණයක් මම කියන්නම්. ඔයාලා දැකලා ඇති පාරේ වේගෙන් වාහනයක් යනකොට ඒ වාහනය පහු කරගෙන ආපු ප්‍රදේශයට දෙපැත්තේ තියෙන කොළරොටු සම්පූර්ණයෙන් ඇදලා ගන්නවා. අඩු පීඩන ප්‍රදේශයක් නිර්මාණය කරලා පිටත වාතය ඇදලා අරගෙන එම පීඩනය සමතුලිත කරනවා. ඒක තමයි මෙතනදිත් වෙන්නේ. ෆෑන් එකේ ඊතර තියෙන වාතය එන්ජින් එක පැත්තට යවනකොට එතන අඩු පීඩනයක් ඇති කරලා ඒ අඩු පීඩන තත්ත්වය සමතුලිත කරන්න පිටත වාතය ඇදලා එනවා. අපි දැන් යමු දෙවෙනි ස්ටෙප් එක වන කම්ප්‍රෙෂන් ස්ටෙප් එකට. මේකෙදි වෙන්නේ ඇතුළට ලබාගත් වායු ධාරාවල් කම්ප්‍රෙෂර් එකට ඇතුළු වෙන එක. මේ කම්ප්‍රෙෂර් එක සාමාන්‍යයෙන් හදලා තියෙන්නේ ඇලුමිනියම් ටයිටේනියම් ලෝහ වලින්. භ්‍රමණය වෙන තල එහෙම නැත්නම් මේකට රොටර්ස් කියලා කියනවා. ඉතින් මේ රොටර්ස් අධික වේගෙන් භ්‍රමණය වෙනකොට මෙම තල වායු තීරුමින් හැඩගස්වා ඇති අතර ඒ වාතය අල්ලාගෙන පිටිපස්සට විසි කරලා යවනවා. වාතය පසුපසට විසි කරන විට ඒ වේගය වැඩි වෙන අතර ඒවා එක් එක් රොට අධීරයෙන් පසු වාතය ස්ථාවර තල පේලියකට ඇතුළු වෙනවා. මේ ස්ථාවර තල පේලියට ස්ටේටර් බ්ලේඩ්ස් කියලාත් කියනවා. ස්ටේටර් බ්ලේඩ්ස් විසින් වේගෙන් චලනය වන වාතය මන්දගාමී කරන අතර ඇතිවන ප්‍රවේගයේ පීඩන බවට පරිවර්තනය කරනු ලබනවා. සාමාන්‍ය කාර් එකක මේ ස්ටේටර් බ්ලේඩ් 20ත් 30ත් අතර තියෙනවා එක ස්ටේජ් එක. මේ බ්ලේඩ් ස්ටේජ් එකක් හැදිලා තියෙන්නේ භ්‍රමණය වන තල කට්ටල එකක් හා ස්ථාවර තල කට්ටල එකක් එකතු වෙයි. මේ ස්ටේටර් රොටේට් වෙන්නේ නැහැ. ඒකයි මම ඉස්සෙල්ලා කිව්වේ මේවා ස්ථාවර තල කියලා. සරලව මේ කම්ප්‍රෙෂන් ස්ටෙප් එකේ තියෙන බ්ලේඩ්ස් සහ ස්ටේටර් විතරයි. මේ දෙකේ පර්පස් එක ආයෙත් කිව්වොත් බ්ලේඩ්ස් වලින් වාතය පිටිපස්සට තල්ලු කිරීමත් ස්ටේටර් වලින් තල්ලු වාතය අටු මාර්ගයකින් යවා ඊළඟ ස්ටේජ් එකේ තියෙන බ්ලේඩ් වලට ලබා දීමත් සිදු කරනවා. මේ වගේ ස්ටේජ් වැඩි වෙන්න එයා කම්ප්‍රෙෂර් එකත් වැඩි වෙන එක. මේකට සරල උදාහරණයක් කිව්වොත් එම දිගු හා පටු උමගක් තුල තබා ඇති බලවත් විදුලි පංකාවක් ගැන හිතන්න. ඉතින් මේ ෆෑන් එක වේගෙන් භ්‍රමණය වී වාතය ඉදිරියට තල්ලු කරනවා. උමග පටුවන නිසා වාතයට චලනය වීමට අඩු ඉඩකඩක් ඇති බැවින් මේ වාතය සම්පීඩනයකට ලක් වෙනවා. ඒ වගේම පේලියකට තබන ෆෑන් ගණන වැඩි වෙන්න පීඩනයත් වැඩි වෙනවා. මේකම තමයි ගෑස් ටර්බයින් එන්ජින් වල ස්ටේජ් මගින් කරන්නේ. ස්ටේජ් ගණන වැඩි වෙන්න ඇති කරන පීඩනයත් වැඩි වෙනවා. එතකොට මේ රොටර් එකක් කියන්නේ බ්ලේඩ්ස් ටිකක් රඳවල තියාගන්න එකට. ඒ කියන්නේ බ්ලේඩ් කැරකෙනකොට රොටර් එකත් කැරගෙනවා. සාමාන්‍යයෙන් මේ එක ස්ටේජ් එකකට රොටර් බ්ලේඩ්ස් 20ත් 30ත් ප්‍රමාණයකුත් රොටර් බ්ලේඩ්ස් උත් 20ත් 30ත් අතර ප්‍රමාණයක් තියෙනවා. එතකොට මේ රොටර් බ්ලේඩ්ස් කැරගෙන හිතා ගන්නව බැරි තරම් වේගයකින්. නැව ප්ලේන් ජෙට් වේගින් යන එක පුදුම වෙන්න දෙයක් නෑ. මොකද මේ එක තලයක් RPM එක 40000ත් 60000ත් අතර අගයක් ගන්නවා. ඒ කියන්නේ මිනිත්තුවක් තුල වට 40000ත් 60000ත් අතර වගේ කැරගෙනවා. මේ ඔක්කොම සම්බන්ධ වෙලා තියෙන සෙන්ට්‍රල් ෂාෆ්ට් එකකින්. හරියට රොටරි එන්ජින් වල එසෙන්ට්‍රික් ෂාෆ්ට් එක වගේ. සාමාන්‍ය මේ ගානින් වගේ RPM එකකුත් තියෙන පොඩි ගෑස් ටර්බයින් එන්ජින් එකක් තියෙන කාර් වලත්. මේවා ප්ලේන් එන්ජින් වලට පාවිච්චි කරන ඒවට වඩා ගොඩක් පොඩියට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. මේ කම්ප්‍රෙෂන් ස්ටෙප් එකේදී වාතය සම්පීඩනය කරනවා කියලා මම කිව්වනේ. හැබැයි තව දෙයක්ත් වෙනවා වාතය සම්පීඩනය වෙනවත් එක්ක. ඒ තමයි දහනයට අවශ්‍ය කරන හීට් එක ජෙනරේට් කරන එක. ඔයාලට මතක ඇති මම රොටරි එන්ජින් එකේදී කිව්වා ඉන්ටෙක් පෝට් එකකින් එයාර් ෆුල් මික්ස්චර් එක ඇතුළට ඉන්ජෙක්ට් කරනවා කියලා. ඒ කියන්නේ වාතයයි ඉන්ධනයි දෙකම මිශ්‍ර කරලා ඇතුල් කරනවා. හැබැයි මේ ටර්බයින් එන්ජින් එකේදී මම කිව්වේ දහනයට අවශ්‍ය කරන වාතය ඉන්ටෙක් එකේදී ගන්නවා කියලා විතරයි. එතකොට කෝ දහනයට අවශ්‍ය කරන ෆුවල්. මේ එන්ජින් වල ෆුවල් එක වාතය සමග මිශ්‍ර කරලා ඉන්ටෙක් එකෙන් දෙන්නේ නැහැ. ඉන්ටෙක් එකෙන් දෙන්නේ වාතය එහෙම නැත්නම් දහනයට අවශ්‍ය කරන ඔක්සිජන් විතරයි. ඒ වගේම පිස්ටන් එන්ජින් වල රොටරි එන්ජින් වල වගේ ස්පාර්ක් ප්ලග් ගෑස් ටර්බයින් එන්ජින් වල බලා ගන්න හම්බෙන්නේ නැහැ. ස්පාර්ක් ප්ලග් එකෙන් ඇති කරනු ලබන ටෙම්පරේචර් එක ලබා දෙන්නේ මේ කම්ප්‍රෙෂන් ස්ටෙප් එකේදීම. මේක වෙන්නේ ඉස්සෙල්ලා කිව්ව විදිහටම වාතය ඇතුල් වෙලා ඉස්සරහින් කම්ප්‍රෙස් කරනවා ස්ටේටර් බ්ලේඩ් වලිනුයි රොටර් බ්ලේඩ් වලින්. හැබැයි කම්ප්‍රෙස් වෙනව විතරක්ම නෙවෙයි. ගොඩක් ලොකු හීට් එකකුත් ඇති වෙනවා. මොකද රොටර් බ්ලේඩ්ස් සහ ස්ටේටර් බ්ලේඩ්ස් 20ත් 30ත් අතර ප්‍රමාණයක් තියෙනවා. ඒ වගේ ස්ටේජ් කීපයක්ම තව තියෙනවා. ඒක නිසා මේ වාතය ගොඩක් රත් වෙලා තමයි යන්න පිටිපස්සට. එහෙම නැත්නම් ඊළඟ පීවරට. මේ වෙනකොට බලය නිෂ්පාදනය කරන්න අවශ්‍ය ඔක්සිජන් හා ටෙම්පරේචර් එක දෙකම ලැබිලා ඉවරයි. ඒ වගේම තමයි කාර් වලට තියෙන පොඩි කම්ප්‍රෙෂර් එකක්. මොකද කාර් වලට හොඳ කම්පැක්ට්නස් එකක් තියෙන්න ඕන නිසා. අපි දැන් යමු තුන්වෙනි ස්ටෙප් එකට. ඒ කියන්නේ කම්බක්ෂන් ස්ටෙප් එකට. මේකදී සිද්ධ වෙන්නේ සම්බීඨිත වී ඇති උණුසුම් වාතය කම්බක්ෂන් චේම්බර් එකට ඇතුළු වී දහනයට අවශ්‍ය කරන ඉන්ධනත්
කම්බක්ෂන් චේම්බර් එකට සපයලා ඉන්ධන දහනය කරන එක. සරලවම කිව්වොත් කම්ප්‍රෙෂර් එකෙන් ලබාගත් උණුසුම් වගේම සම්පීඩිත වෙලා තියෙන වාතයට මේ ස්ටෙප් එකේදී ඉන්ධන ඇතුළු කරලා මේ ඉන්ධන දහනය කරනවා. ඒ වගේම තමයි මේ එන්ජින් වල දහනය අඛණ්ඩවම පවතිනවා. ඒ කියන්නේ පිස්ටන් එන්ජින් වල වගේ ෆයරින් සයිකල් එකක් නෙවෙයි මේ එන්ජින් වලට තියෙන්නේ. මොකද මේ එන්ජින් එක ස්ටාර්ට් කරාට පස්සේ ඉන්ධන දහනය නතර වීම සිද්ධ වෙන්නෙම නැහැ. මේක නොනවත්වාම සිද්ධ වෙනවා. දහනයට කිසිම විවේකයක් දෙන්නේ නැහැ. ඒක නිසා මේ එන්ජින් පිස්ටන් එන්ජින් වලට වඩා ස්මූත්ලි අඛණ්ඩ බලයක් ලබා ගන්න පුළුවන්. මීට අමතරව මේ දහනය අතුරු ප්‍රතිඵලයක් වශයෙන් තව උණුසුම අධි පීඩන වායුවක් එහෙම නැත්නම් හොට් ප්‍රෙෂර් ගෑස් එකක් නිර්මාණය වෙනවා. මොකද මේ ඉන්ධන සම්පීඩිත වී ඇති වාතය සමග මිශ්‍ර වෙලා දැවෙනකොට වායුන ඉක්මනින් ප්‍රසාරණය වෙනවා. ඉතින් මේ ප්‍රසාරණය ඉහළ තාපයක් හා පීඩනයක් ඇති කරනවා. ගෑස් ටර්බයින් එන්ජින් එකක් තියෙන කාර් එකක සාමාන්‍ය දහනය සෙල්සියස් අංශක 850ත් සෙල්සියස් අංශක 1100ත් තරම් උෂ්ණත්වයකින් පවතිනවා. පිස්ටන් එන්ජින් වලට වඩා ගොඩක් උෂ්ණත්වය වැඩි මේ එන්ජින් වල දහනය. මොකද සාමාන්‍යයෙන් පිස්ටන් එන්ජින් වල දහන කුටියේ උෂ්ණත්වය සෙල්සියස් අංශක 500ත් 600ත් අතර අගයක් තමයි පවතින්නේ. ඒ විතරක් නෙවෙයි මේ ටර්බයින් එන්ජින් එකක් තියෙන කාර් වලට පාවිච්චි වෙන්නේ සාමාන්‍යයෙන් ජෙට් ෆුවල්, ඩීසල්, එහෙම නැත්නම් පෙට්‍රල්, භූමි තෙල් වගේ දේවල් තමයි පාවිච්චි කරන්නේ. හැබැයි වඩා හොඳ ලුබ්‍රිකේෂන් එකටත් කම්බක්ෂන් කන්ට්‍රෝල් එකටත් ගොඩක්ම ගැලපෙන්නේ ජෙට් ඉන්ධන හා ඩීසල් තමයි. හැබැයි සමහර ටර්බයින් කාර්ස් වල බහු ඉන්ධන මත ධාවනය වීමේ හැකියාවක් තියෙනවා. එතකොට ඇයි මේ ටර්බයින් එන්ජින් පිස්ටන් එන්ජින් වලට වඩා ලොකු උෂ්ණත්වයකට ලක් වෙන්නේ? මොකද ගෑස් ටර්බයින් එන්ජින් එකක් දහනයට එහෙම නැත්නම් කම්බක්ෂන් ස්ටෙප් එකට කලින් වාතය අධික ලෙස සම්පීඩිත වෙලා තමයි එවන්නේ දහන කුටියට. අනිත් දේ තමයි පිස්ටන් එන්ජින් වල වගේ නෙවෙයි ඉන්ධන දහනය අඛණ්ඩව නොනවත්වා සිද්ධ වෙනවා මේ ගෑස් ටර්බයින් එන්ජින් වල. මේ හේතුවෙන් පිස්ටන් එන්ජින් වලට වඩා මේ ගෑස් ටර්බයින් එන්ජින් වල දහන කුටියේ උෂ්ණත්වය ගොඩක් වැඩි. ඒක නිසා මේ අධික උෂ්ණත්වය හැමුවේ ටර්බයින් එන්ජින් එක නොනැසී පැවතීමට නිකල් මිශ්‍ර ලෝහාරි එහෙමත් නැත්නම් සෙරමික් ආලේපන වැනි තාප ප්‍රතිරෝධී ද්‍රව්‍ය පාවිච්චි කරනවා. අපි යමු දැන් හතරවෙනි ස්ටෙප් එකට. ඒ කියන්නේ එක්ස්පෙන්ෂන් එකට. මේකට ටර්බයින් ස්ටේජ් එක කියලාත් කියනවා. තුන්වෙනි ස්ටෙප් එකේදී නිපද වෙන හොට් ප්‍රෙෂර් ගෑස් එක ටර්බයින් එකේ තල හරහා වේගයෙන් යනවා. කලින් කිව්වා වගේ මේ ටර්බයින් එකත් කම්ප්‍රෙෂර් එකත් තනි සෙන්ට්‍රල් ෂාෆ්ට් එකකින් තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ වගේම මේ කාර් වල තියෙන ගෑස් ටර්බයින් එන්ජින් වල ටර්බයින් එකෙන් කාර්යයන් දෙකක් කරනවා. පළවෙනි එක තමයි නැවතත් කම්ප්‍රෙෂර් එක ක්‍රියාත්මක කිරීමට අවශ්‍ය බලය ලබා දීම. දෙවෙනි එක තමයි වාහනයට බලය ලබා දීම. වාහනයට බලය ලබා දීම ගැන අපි ඊළඟ ස්ටෙප් එකේදී කතා කරනවා. මම ඉස්සෙල්ලා කිව්ව වාහනේ තියෙන ස්ටාර්ටර් මෝටර් එකෙන් තමයි ඉස්සෙල්ලම කම්ප්‍රෙෂර් එක කරකවන්නේ කියලා. මේ වාහනවල එන්ජින් එක ස්ටාර්ට් කරන්නේ ස්ටාර්ටර් මෝටර් එකෙන්. හරියට පිස්ටන් එන්ජින් වල තියෙන ස්ටාර්ටර් මෝටර් එක වගේමයි. ඉතින් මේ ස්ටාර්ටර් මෝටර් එකෙන් තමයි ඉස්සෙල්ලම කම්ප්‍රෙෂර් එක කරකවන්නේ. හැබැයි මේ වැඩේ පටන් ගන්න ස්ටාර්ටර් මෝටර් එකක් ඕනේ වුණාට ටර්බයින් එක කැරකෙනකොට නැවතත් ස්ටාර්ටර් මෝටර් එකක් ඕනේ වෙන්නේ නැහැ. වාහනේ තියෙන ස්ටාර්ටර් මෝටර් එකෙන් තමයි ඉස්සෙල්ලම කම්ප්‍රෙෂර් එක කරකවන්නේ. හැබැයි ආරම්භයේදී එහෙම වුණාට ටර්බයින් එක කැරකෙනකොට නැවතත් ස්ටාර්ටර් මෝටර් එක ඕනේ වෙන්නේ නැහැ. හරියට නිකන් පිස්ටන් එන්ජින් වල වගේ. වාහනේ පුෂ් ස්ටාර්ට් එකෙන් එන්ජින් එක ස්ටාර්ට් කරාට පස්සේ අපි දිගින් දිගටම පුෂ් ස්ටාර්ට් බටන් එක ප්‍රෙස් කර කර ඉන්නේ නැහනේ. මොකද එකපාරක් ප්‍රෙස් කරාට පස්සේ මේ ක්‍රියාවලිය ආරම්භ වෙන්න පටන් ගන්නවා. පිස්ටන් එන්ජින් එක නම් මේ 4 ස්ට්‍රෝක් ක්‍රියාවලිය ස්ටාර්ට් කරනවා. අන්න ඒ වගේ තමයි මේ එන්ජින් වලත් ස්ටාර්ටර් මෝටර් එකක් ඕනි වෙන්නේ මේ ක්‍රියාවලිය ආරම්භ කරගන්න විතරමයි. ඊට පස්සේ සම්පූර්ණයෙන් මේ ක්‍රියාවලිය දුවන්නේ ටර්බයින් එකේ. හොට් ප්‍රෙෂර් ගෑස් එකක් පාවිච්චි කරලා ටර්බයින් එක කැරකෙව්වහම ඔටෝම ආයෙත් කම්ප්‍රෙෂර් එක කැරකෙනවා. මොකද මම ඉස්සෙල්ලා කිව්වා වගේ ටර්බයින් එකත් කම්ප්‍රෙෂර් එකත් සම්බන්ධ වෙලා තියෙන තනි ෂාෆ්ට් එකකින්. මේ ටර්බයින් එක මේ එන්ජින් වල හදවත වගේ. බැරි වෙලාවත් මේ ටර්බයින් එක හරියට වැඩ කළේ නැති වුණොත් කම්ප්‍රෙෂර් එක කරකවලත් අමාරුයි. ඒ වගේම අපි ඊළඟ ස්ටෙප් එකේදී කතා කරන වාහනයට අවශ්‍ය කරන බලය ලබා දීමත් කරලා අමාරුයි. ඒක නිසා ගෑස් ටර්බයින් එන්ජින් වල වටිනම පාර්ට් එක තමයි මේ ටර්බයින් එක කියන්නේ. පස්වෙනි ස්ටෙප් එක තමයි පවර් ට්‍රාන්ස්ෆර්. අපි කියවනේ හතරවෙනි පියවරේදී ටර්බයින් එක වේගෙන් කැරගෙනවා කියලා. මේ ටර්බයින් එක යූස් කරලා අපිට සාමාන්‍ය වාහනවල වගේ ඩිරෙක්ට් ඩ්‍රයිව් සිස්ටම් එකක් විදියට හරි එහෙමත් නැත්නම් හයිබ්‍රිඩ් සිස්ටම් එකක් විදියට හරි මෝටර රථය රෝද ධාවනය කරව ගන්න පුළුවන්. ඩිරෙක්ට් ඩ්‍රයිව් සිස්ටම් එක පාවිච්චි කළොත් වෙන්නේ මම ඉස්සෙල්ලා කිව්ව විදියට ටර්බයින් එක සම්බන්ධ වෙලා තියෙන ෂාෆ්ට් එක ගියර් බොක්ස් එකට සම්බන්ධ වෙනවා. මේකත් හරියට සාමාන්‍ය මෝටර රථවල ට්‍රාන්ස්මිෂන් එකක් වගේම තමයි. ඊට පස්සේ ගියර් බොක්ස් එකෙන් ඩිරෙක්ට් පවර් එක දෙනවා රෝද වලට. මම ඉස්සෙල්ලා කිව්ව විදියටම මේක සාමාන්‍ය එන්ජින් වල ට්‍රාන්ස්මිෂන් සිස්ටම් එකක් වගේම. වෙනසකට තියෙන පිස්ටන් එකක් වෙනුවට ටර්බයින් එකක් වැඩ කරන එක. මේකට හොඳම උදාහරණය තමයි ගෑස් ටර්බයින් එන්ජින් එකක් තියෙන ක්‍රිස්ලර් ටර්බයින් කාර් එක. එතකොට හයිබ්‍රිඩ් සිස්ටම් එකක් පාවිච්චි කරලා ටර්බයින් එකෙන් කෙලින්ම රෝද වලට බලය ලබා දෙන්නේ නැහැ. ඒ වෙනුවට මේකෙදි වෙන්නේ ජෙනරේටර් එකකට බලය ලබා දීමක්. ඉතින් මේ ජෙනරේටර් එකෙන් විදුලිය නිෂ්පාදනය කර බැටරිය චාර්ජ් කිරීම හා
ඉලෙක්ට්‍රික් මෝටර් එක ක්‍රියා කරවන්න මේ විදුලි බලය ලබා දීම සිද්ධ කරනවා. පසු ඉලෙක්ට්‍රික් මෝටර් එකෙන් රෝද ධාවනය කරනවා. Jaguar CX-75 එකේ තියෙන්නේ ගෑස් ටර්බයින් එන්ජින් එකක් එක්ක වැඩ කරන හයිබ්‍රිඩ් සිස්ටම් එකක්. කාර් එකක ටර්බයින් එන්ජින් එකක් සාමාන්‍යයෙන් RPM 40000ත් 60000ත් අතර ප්‍රමාණයකින් භ්‍රමණය වෙනවා කිව්ව මතක ඇති වලට. ඉතින් මෙච්චර අධික වේගයක් මෝටර රථයේ රෝද වලට ඕන වෙන්නේ නැහැ. අවශ්‍ය වෙන RPM 1000ත් 5000ත් අතර වගේ ප්‍රමාණයක් විතරයි. ටර්බයින් එක කෙලින්ම රෝද වලට සම්බන්ධ කළොත් ඒවා ගොඩක් වේගයෙන් කැරකෙනවා. මේක නිසා පාලනය කරගන්න බැරුව අනතුරු සිද්ධ වෙන්න පුළුවන්. ඒක නිසා මේ ගෑස් ටර්බයින් එන්ජින් එකක් තියෙන කාර් වලට රිඩක්ෂන් ගියර් බොක්ස් එකක් තමයි පාවිච්චි කරන්නේ. මේ රිඩක්ෂන් ගියර් බොක්ස් එකක් කියන්නේ වේගය අඩු කරමින් ටෝක් එක වැඩි කරන ගියර් සෙට් එකකට. මේ හේතුවෙන් ටර්බයින් එක RPM 6000ක වගේ ප්‍රමාණයකින් භ්‍රමණය වෙනවා නම් රිඩක්ෂන් ගියර් බොක්ස් එකක් යොදාගෙන රෝදවල RPM එක 2000 දක්වා පමණ අඩු කරගන්න පුළුවන්. මේ රිඩක්ෂන් ගියර් බොක්ස් එක පිස්ටන් එන්ජින් වලට අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මේ එන්ජින් වල ඕල්රෙඩි රන් වෙන්නේ අඩු RPM එකක් නිසා කිසිම RPM අඩු කිරීමක් නොකර රෝදවලට බලය ලබා දෙන්න පුළුවන්. ඒක නිසා මේවට පාවිච්චි වෙන්නේ normal transmission එකක්. අපි යමු දැන් final step එකට. මේක තමයි exhaust step එක. මේකෙදි වෙන්නේ දහනෙන් පසු ඉතුරු වෙන hot gas එක exhaust nozzle එකෙන් පිට කරලා දාන එක. හැබැයි ප්ලේන් වල නම් මේ gas එකෙන් තෙරපුම් බලයක් ලබා දෙනවා. මෝටර රථවල මේ exhaust එක උණුසුම් හා වේගවත් වීම නිසා special seals සහ silencers පාවිච්චි කරනවා. අපි දැන් බලමු මේ engine මොනවටද පාවිච්චි කරන්න කියලා. සාමාන්‍යයෙන් මේ engine පාවිච්චි කරන්නේ aircraft වලටයි warships වලටයි. එයාක්‍රාෆ්ට් ගතු කමර්ෂල් ජෙට් වලට මිලිටරි ජෙට් වලට හා හෙලිකොප්ටර්ස් වලට පාවිච්චි කරනවා. ෂිප්ස් පැත්තට ගියොත් එම නවල් වර්ෂිප්ස් ෆෙරිස් වලට වගේ ෂිප්ස් වලට පාවිච්චි කරනවා. මීටත් අමතරව මිලිටරි ලෑන්ඩ් වෙහිකල්ස් වලටත් පාවිච්චි කරනවා. කාර් වලටත් බයික් වලටත් මේ එන්ජින් පාවිච්චි කළත් මේ එන්ජින් තියෙන කාර් බයික් ගොඩක් අඩුයි. මොකද මේ එන්ජින් කාර් බයික් වලට ගෙවුවේ එක්ස්පෙරිමන්ට් කරලා බලන්න විතරයි. අපි දැන් බලමු මේ ගෑස් ටර්බයින් එන්ජින් වල ඇඩ්වාන්ටේජස් වගේම ඩිස්ඇඩ්වාන්ටේජස් මොනවද කියලා. අපි ඉස්සෙල්ලම ඇඩ්වාන්ටේජස් පැත්තට ගියාට පස්සේ එන්ජින් එකේ ප්‍රමාණය හා බර සඳහා ලොකු පවර් එකක් ගන්න පුළුවන් මේකට. ඒ වගේම මේවා පිස්ටන් එන්ජින් වල වගේ ভাইබ්‍රේෂන් ඇති වෙන්නේ නැහැ. අධික වේගයක් ස්ථාවරව හා ඉතා නිහඬව ලබා ගන්න පුළුවන්. මූවින් පාර්ට්ස් ගොඩක් අඩු නිසා අඩු නඩත්තුවක් තමයි තියෙන්නේ. ජෙට් ෆුවල්, ඩීසල්, නැචරල් ගෑස් සහ භූමි තෙල් වැනි බහු ඉන්ධන මත ධාවනය කිරීමේ හැකියාව මේ එන්ජින් වලට තියෙනවා. මීට අමතරව අධික වේගයෙන් ඉහළ කාර්යක්ෂමතාවය ලබා ගැනීමේ හැකියාව හෙලිකොප්ටර් ජෙට් ප්‍රහාරක යානා වගේ ඉඩකඩ අඩු පද්ධති වලට වඩා සුදුසු වීම වගේ වාසි ගන්න පුළුවන් ඇඩ්වාන්ටේජස් විදියට. අපි දැන් බලමු මොනවද මේකේ ඩිස්ඇඩ්වාන්ටේජස් කියලා. මේ එන්ජින් ඉහළ ස්ථාවර බරකින් ධාවනය වෙන්නේ නැත්නම් ඉන්ධන කාර්යක්ෂමව වැඩ කරන්නේ නැහැ. ඒ වගේම මේවා සැලසුම් කරන්න, ගොඩනගන්න, නිෂ්පාදනය කරන්න විශාල පිරිවැයක් දරන්න වෙනවා. ඉතා ඉහළ දහන උෂ්ණත්වයන්ට ඔරොත්තු දීම සඳහා විශේෂ ද්‍රව්‍ය අවශ්‍ය වීම, අධික පිටාර උෂ්ණත්වයන් හා ഘോഷාකාරී අති සංඛ්‍යාත ශබ්ද ඇති කිරීම වැනි අවාසි අපිට ගන්න පුළුවන්. මේ එන්ජින් මෝටර රථවලට වර්තමානයේ පාවිච්චි කරන්න නැති වෙන හේතු ගොඩක් තියෙනවා. පළවෙනි කරුණ තමයි මේ එන්ජින් අඩු වේගයකදී අඩු ඉන්ධන කාර්යක්ෂමතාවයක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේ ගෑස් ටර්බයින් එන්ජින් කාර්යක්ෂම වෙන්නේ ඉහළ ස්ථාවර වේගයකදී විතරයි. උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම ගුවන් යානාවල වගේ. දෙවෙනි කරුණ තමයි මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේ එන්ජින් ගොඩනැගීමටත් නඩත්තු කිරීමටත් ඉහළ පිරිවැයක් දරන්න සිද්ධ වෙනවා. ඒක නිසා මේ එන්ජින් එකක් පාවිච්චි කරනවට වඩා පිස්ටන් එන්ජින් එකක් හෝ EV වලට යන එක ගොඩක් ලාභයි මෝටර රථ නිෂ්පාදන සමාගම් වලට. තුන්වෙනි එක තමයි සංකීර්ණ ගියර් පද්ධතිය. මම ඉස්සෙල්ලා කිව්වා මේක ටර්බයින් එක RPM 40000ක වගේ ප්‍රමාණයකින් කැරගෙනවා කියලා. හැබැයි මෝටර රථවල අවශ්‍ය වෙන RPM 1000ත් 5000ත් වගේ ප්‍රමාණයක් විතරයි. ඒක නිසා බලය අඩු කිරීමේ ගියර් බොක්ස් එකක් අවශ්‍ය වෙනවා. ඒක නිසා මේකෙන් වාහනයට අමතරව බරක් හා පිරිවැයක් දැරීමට සිද්ධ වෙනවා. හතරවෙනි කරුණ තමයි මේකෙන් පිටවෙන very hot exhaust එක. ටර්බයින් අධික පිටාර උෂ්ණත්වයන් ඇති කරන exhaust step එකේ. ඒක සාමාන්‍ය සෙල්සියස් අංශක 800ට වඩා වැඩි වෙනවා. ඒක නිසා මෙමගින් මේ එන්ජින් මෝටර රථ වලට යොදාගත්තොත් ආරක්ෂිතව ධාවනය කිරීම දුෂ්කර වෙනවා. පස්වෙනි කරුණ තමයි ප්‍රමාද වූ throttle ප්‍රතිචාරයක් තමයි මේ ටර්බයින් එන්ජින් වලට තියෙන්නේ. එතකොට මේ throttle ප්‍රතිචාරයක් එහෙම නැත්නම් throttle response එකක් කියන්නේ මොකක්ද? throttle response එකක් කියන්නේ accelerator එක අල්ලන ප්‍රමාණයට එන්ජින් එකත් කෙතරම් ඉක්මනේ රියැක්ට් එකක් කරනවද කියන එක. පිස්ටන් එන්ජින් වල හා ඉලෙක්ට්‍රික් මෝටර්ස් වල ක්ෂණිකව ප්‍රතිචාර දක්වන ඇක්සලරේට් කරද්දී. හැබැයි මේ ටර්බයින් එන්ජින් වල එන්ජින් භ්‍රමණය වීමට කාලයක් ගත වෙන බැවින් බලය ලබා ගැනීමට ප්‍රමාදයක් සිද්ධ වෙනවා.
මේක නිසා පිස්ටන් එන්ජින් හා EV වල ඉක්මනින් throttle ප්‍රතිචාරය නිසා වාහනයට වඩාත් හොඳ හැන්ඩලින් එකක් ෆාස්ට් ඇක්සලරේෂන් එකක් ස්පෝර්ටි ෆීලින් එකක් ලබා දෙනවා. එමෙන්ම ටර්බයින් එන්ජින් වල ඩිලේ එකක් ඇති වෙන නිසා ඩේටේ යස් කරන්නත් රේසින් වලටත් ගැලපෙන්නේ නැහැ. 6 වෙනි එක තමයි විමෝචන රෙගුලාසි. මේ එන්ජින් වලට විමෝචන රෙගුලාසි සපුරාලන්න බෑ. ගෑස් ටර්බයින් එන්ජින් වල ඉතා ඉහළ උෂ්ණත්වයකදී තමයි ඉන්ධන දහනය කරන්නේ. ඉතින් මේ ඉහළ උෂ්ණත්ව වලදී වාතයේ ඇති නයිට්‍රජන් හා ඔක්සිජන් ප්‍රතික්‍රියා කර නොක්ස් ගෑස් එක නිර්මාණය කරනවා. ඉතින් මේ නොක්ස් ගෑස් එක නිසා වායු දූෂණය, දුම හා ශ්වසන ගැටලු ඇති කරනවා. පිස්ටන් එන්ජින් වලිනුත් නොක්ස් ගෑස් නිපදුවත් ඒවා පහසුවෙන් කැටලයිටික් කන්වර්ටර්ස් එහෙම නැත්නම් උත්ප්‍රේරක පරිවර්තක මගින් පාලනය කරගන්න පුළුවන්. හැබැයි ගෑස් ටර්බයින් එන්ජින් වල ඒවා අධික තාපය හා පීඩනය නිසා වැඩියෙන් නොක්ස් ගෑසස් නිපද වෙන අතර ඒ අඩු කිරීම දුෂ්කර කාර්යයක්. විශේෂයෙන් මෝටර රථවල. නොක්ස් කියන්න අපි දන්න N2O එහෙම නැත්නම් නයිට්‍රජන් ඔක්සයිඩ් එක නෙවෙයි. නොක්ස් වෙනයි N2O වෙනයි. මේ ගැන ඉස්සරහට වීඩියෝ එකක් මම පැහැදිලි කරලා දානවා. මේ එන්ජින් වල අනාගතය ගැන බැලුවොත් එහෙම වර්තමානයේ පාවිච්චි කරනවා වගේ යුද්ධ ටැංකි හෙලිකොප්ටර් සහ නවල් ෂිප්ස් වලට වගේ අනාගතයේදීත් පාවිච්චි කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ එන්ජින් මෝටර රථ වලට වර්තමානයේ පාවිච්චි කරන්නේ නැහැ වගේම අනාගතයේදීත් නැති වෙන්න පුළුවන්. මොකද මේ වගේ ඉස්සෙල්ලා කිව්ව විදිහට ගොඩක් අවාසි තියෙනවා. හැබැයි මේ එන්ජින් අනාගතයේදී ටර්බයින් එක පාවිච්චි කරලා හයිබ්‍රිඩ් සුපර් කාර්ස් නිෂ්පාදනය කරන සම්භාවිතාවක් තියෙනවා. අපි දැන් බලමු මේ ගෑස් ටර්බයින් එන්ජින් එකයි පිස්ටන් එන්ජින් එකයි අතර තියෙන සමානකම් මොනවද කියලා. පළවෙනි සමානකම විතර ගත්තොත් එහෙම ටර්බයින් එකේ ක්‍රියාවලිය හොඳින් පැහැදිලි කරන්න ඕනි නිසා ස්ටෙප් 6කට කැඩුවත් මේක තියෙන්නේ ඇත්තටම පිස්ටන් එන්ජින් වල වගේ ඉන්ටෙක්, කම්ප්‍රෙෂන්, කම්බක්ෂන් හා එක්සෝස්ට් කියන 4 ස්ට්‍රෝක් ක්‍රියාවලියම. තව සමානකමක් තමයි මේ දෙකේම නිෂ්පාදනය කරන බලය ඩිලිවරි කරන්නේ එකම ෂාෆ්ට් එකකින්. ඒ වගේම දෙකටම කූලින් එකත් ලුබ්‍රිකේටින් එකත් ගොඩක් අවශ්‍ය කාරණයක්. මීට අමතරව මේ එන්ජින් වල සමානකම් විදිහට මේව වාහන වලට, මිලිටරි වලට හා පවර් සිස්ටම්ස් වලට පාවිච්චි කරන්න පුළුවන්. මේක අසමානකම් ගැනත් මම දීර්ඝව පැහැදිලි කරන්නේ නැහැ. මොකද මේ වීඩියෝ එක තවත් දික් වෙනවා. ඒක නිසා මේ ටේබල් එක දිහා බලලා ඔයාලට හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් මේ ගෑස් ටර්බයින් එන්ජින් එකයි පිස්ටන් එන්ජින් එක අතර තියෙන අසමානකම් එහෙම නැත්නම් වෙනස්කම් මොනවද කියලා. ඉතින් අදට වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඉතින් ඔයාලගේ අදහස පහල කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එකේ තේරෙන්නේ නැති මොන හරි තැන් තිබුණා නම් අනිවාර්යෙන් වීඩියෝ එක ආපස්සට අරගෙන බලන්න. එහෙමත් තේරුන්නේ නැත්නම් අනිවාර්යෙන් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මට මෙන්න මේ දේ තේරුන්නේ නැහැ කියලා මම අනිවාර්යෙන් කමෙන්ට් වලට රිප්ලයි කරනවා. ඒ වගේම මීට කලින් මම රෝටරි එන්ජින් එක ගැන වීඩියෝ එකක් කරා. ඒක බැලුවේ නැත්නම් ඒකත් බලන්න පහල ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් එක දාලා ඇති. ඒ වගේම ඔයා අලුත් කෙනෙක් නම් channel එකට channel එක subscribe කරලා bell notification එකත් on කරලා තියාගන්න. වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න. ඉතින් අද ගෙනාවේ engine playlist එකේ දෙවෙනි වීඩියෝ එක. අපි ඊළඟ වීඩියෝ එක හමුවෙමු. මේ ඔයාලගේ automobile mania ව සනීප කරන එකම තැන 4 wheel mania.